ගොඩක් අය දන්නේ නැති ට්‍රික් එකක් කියලා දෙන්නද අද? හරි. මේකේ තියෙන්නේ ලැප්ටොප් එක ඇතුලේ ලැප්ටොප් එකක් ඕපන් කරගන්න විදිය, නැත්නම් PC එකක් ඇතුලේ PC එකක් ඕපන් කරගන්න විදිය. හරි. මේකට කරන්න තියෙන්නේ සර්ච් බාර් එකට ගියා, turn window feature on or off කියන එක ඕපන් කරගත්තා. මෙන්න මෙතනදී Windows features වල පල්ලෙහාට ගිහිල්ලා මෙතන තියෙනවා window sandbox එක ඕපන් කරගන්න, ඕකේ කරන්න. ඊට පස්සේ required files ටික එනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් රීස්ටාර්ට් එකක් දෙන්න. හරි. රීස්ටාර්ට් වුණාට පස්සේ සර්ච් බාර් එකට ගියා, sandbox කියලා ටයිප් කරා. මෙන්න මෙතනින් sandbox එක ඕපන් කරගන්න. එන්න එතකොට ටික වෙලාවකින් ලැප්ටොප් එක ඇතුලේ තියෙන ෆුල් ෆීචර්ස් එකත් එක්ක තියෙන ලැප්ටොප් එක ආයෙ ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට සෙපරේට් විදියට නෝමලි මෙන්න මෙතනත් වැඩ කරගෙන යන්න පුළුවන්.